ආයුබෝවන් මගේ YouTube channel එකට. අද අපි බලන්න යන්නේ අපි කොහොමද බස් ඉන්දුනීසියා ගේම් එකට ස්කින් එහෙම ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට ස්කින් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් අනිවාර්යෙන් මගේ WhatsApp group එකට ජොයින් වෙන්න. ඒක මං කමෙන්ට් එකේ මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ බයෝ එකේ තියන්නම්. ඔයගොල්ලන්ට මං ඒ ගැන මගේ අර කොටුව බලාගෙන මේ ඒකේ මං කළා. ඒ ඔයගොල්ලන්ට ඒකට හම්බෙන්නේ මෙන්න මේ වගේ ස්කින් තමයි. ඔයගොල්ලන්ට තව ස්කින් ගොඩක් හම්බ වෙනවා. මේ බස් ස්කින්, ආ ලොග් ස්කින් එක කො ලොග් ස්කින් තියෙනවා, ටීවී ස්කින්, බස් සිමියුලේටර් ශ්‍රී ලංකා ඕන එකකට. මේ වගේ තව බස් ස්කින් ඕන නම් ඉස්සරහට මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. මේවා ඇඩ් කරගන්න හැටි ඔයගොල්ලන් දන්නේ නැත්නම් ඒක මේ කමෙන්ට් එක දාන්න. මං ඔයගොල්ලන් ඒක මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්..